සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ හරිඳු ටෙක්ෂෝ YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ මෙච්චර කාලයක් තිබ්බ ඇප්ලිකේෂන් එකක් තමයි Chrome කියන්නේ. Google Chrome ඇප්ලිකේෂන් එකේ ඔයා දන්නේ නැති වුණාට බැටරි බහිනවා. ඒ කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන බැටරි Google Chrome එක විසින් එයාලට ගන්නවා. ඉතින් අන්න ඒ දේ නවත්තන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපේ ෆෝන් එකේ බැටරි බහින සෙටින් අපි ඔක්කොම වගේ හදාගත්තත් ඒත් බැටරි බහිනවා. ඉතින් මේ Google Chrome එකේ තියෙනවා සෙටින් එකක්. අන්න ඒක ඕෆ් කරගත්තට පස්සේ නිකරුණේ බහින බැටරි Google Chrome එකට යන බැටරි අපිට නවත්තන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ දේ ගැන. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් මේ සෙටින් එක හදාගන්නේ කොහොමද කියලා කතා කරමු. ඔයා හරිඳු ටෙක්ෂෝ YouTube channel එකට අලුත් කෙනෙක් subscribe කරන්න, notification bell එකත් ඔල්ලෙස දාගත්තොත් වීඩියෝ එකක් දාපු ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ සෙටින් එක off කරගන්නේ කියලා. හරි. ඔයාලා එකටම යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ තියෙන Google Chrome එකට. ඉතින් මම මේ විදිහට Google Chrome එක open කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාට මේ Google Chrome එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ආකාරයට. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් අපිට search bar එකක් තියෙනවා මෙන්න මේ විදිහට. මේ search bar එක උඩ ඔයාලා එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් ඔයාලට දැන් screen එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ search bar එකේ අපිට type කරන්න ඕනේ දේ. ඉතින් අන්න ඒ දේ ඔයාලා type කරගන්න මේ විදිහටම. ඉතින් screen එකේ තියෙන විදිහටම type කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක search කරගන්න. ඉතින් මම මේ විදිහට search කරගන්නවා. සර්ච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක ටිකක් ඔයාලට පුළුවන් zoom කරගන්න මෙන්න මේ විදිහට ඔයාලා zoom කරගන්න විදිහ දන්නවා ඇඟිලි දෙකෙන් zoom කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ටිකක් ලොකු වෙන්න zoom කරගත්තට පස්සේ ඔයාට මේ setting ටික බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඉතින් මේ setting වලින් අපිට බලා ගන්න පුළුවන් login, network, power, bluetooth, USB මේ ආකාරයට ගොඩක් තියෙනවාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට ඕෆ් කරන්න ඕන සෙටින් එක තමයි මෙන්න මේ power කියන සෙටින් එක. තුන්වෙනියට තියෙන power කියන සෙටින් එක තමයි අපිට මෙතනදී ඕෆ් කරන්න ඕන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් power කියන තැනට ඉස්සරහින් තියෙනවා කොටු ලකුණක්. අන්නේ කොටුව මැද හරියක් වැදලා තියෙන්නේ. ඉතින් ඒ හරිය අපි අයින් කරන්න ඕන. ඉතින් මේ විදිහට ඒ කොටුව උඩ ඔයාලා එකපාරක් ටච් කරගත්තට පස්සේ ඒ හරිය නැතුව යනවාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට මේ power කියන setting එකේ හරිය අයින් කරාට පස්සේ ඔයාට වෙන කිසිම දෙයක් කරන්න නැහැ. මෙන්න මෙතනින් back වෙන්න තමයි තියෙන්නේ. back වුණාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේක tab එක close කරලා දාන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි නිකරුණේ බැහැව බැටරිය කියන්නේ ඔයාගේ ෆෝන් එකේ සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක අනුව බහින ප්‍රමාණය වෙනසක් වෙනවා. ඉතින් ඒ වෙනස ටිකක් හරි අඩු වෙනවා මෙන්න මේ setting එක off කරගත්තොත්. ඉතින් ඔයාගේ ෆෝන් එකේ පැයෙන් දෙකෙන් බැටරි බහිනවා නම් මේ setting එක පොඩ්ඩක් off කරගන්න. එතකොට ඔයාගේ බැටරි බහින එක ටිකක් අඩු වෙයි. ඉතින් නිකරුණේ බැටරි බහින්න මේ Google Chrome එක run වෙන්න ෆෝන් එකෙන් ගන්න බැටරි ප්‍රමාණය තමයි අපි අඩු කරේ. ඉතින් ඒක අඩු අපි off කරා කියලා Google Chrome එක භාවිතා කරන්න කිසිම විදිහකට හානියක් වෙන්නේ නැහැ. ඔයාට Google Chrome එක පාවිච්චි කරපු විදිහටම පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද මම මේ කියලා දීපු setting එක පාවිච්චි කරලා ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින එක ටිකක් හරි අඩු වුණා නම් ඒ ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ වලට හොඳයි කියලා හිතුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. තවත් යාළුවෝ අතර මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. තවමත් ඔයා හරිඳු ටෙක්ෂෝ YouTube channel එකට අලුත් කෙනෙක් subscribe කරන්න, notification bell එකත් ඔල්ලෙස දාගත්තොත් මේ වගේ වීඩියෝ දාපු ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම channel එකේ ගොඩක් වීඩියෝ කරලා තිනවා ඔයාගේ ෆෝන් එකේ setting ගැන, ෆෝන් එකට අදාළ වෙන ගොඩක්ම setting ගැන මම වීඩියෝ කරලා තිනවා. ඔයාට ඒවත් බලන්න පුළුවන්. ඒ වගේම Facebook page එක තියෙනවා හරිඳු ටෙක්ෂෝ. ඒකට like එකක් දාන්න. ඔයාට daily update ගන්න පුළුවන් ඒ page එකේ හරහා. ඉතින් එහෙනම් අදට යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.